ආයිබෝවන් සියලු දෙනාට ICT Panthiya YouTube channel එක තුලින් ඔබ හමු වෙන්නේ Photoshop වල 7 වෙනි වීඩියෝ ටියුටෝරියල් එකක් සමග. මේකෙදි මම සාකච්ඡා කරන්න යන්නේ අපේ selection tools වලින් මෙතන තියෙන quick selection tool එකයි magic wand tool එකයි ගැන. හරි. ඉතින් දැන් අපි බලමු මුලින්ම quick selection tool එකෙන් මොකද කරන්නේ කියලා. quick selection tool එකෙන් කරන්නේ යම්කිසි area එකක් select කරගන්න එකමයි. දැන් අපි quick selection tool එකට ගියාම මෙන්න මේ වගේ brush එකක් එනවා. ඉතින් මේ brush එක අපට select කරගන්න අවශ්‍ය area එකට drag කරගෙන යනකොට ඒ ඒරියා එක සිලෙක්ට් වීම සිද්ධ වෙනවා. අපි හිතමු මේ දැන් මේ කොලේ සිලෙක්ට් කරගන්න ඕනි. මම දැන් මේක මේ කොලේ තියෙන ඒරියා එක ඔය විදිහට සිලෙක්ට් කරගෙන යනවා. ඔය දැන් ඒ ඒරියා එක සිලෙක්ට් වුණා. දැන් බලන්න මේකෙදි මේ අනවශ්‍ය ඒරියා එක සිලෙක්ට් වෙලා මෙතන. ඒක අයින් කරගන්නේ කොහොමද? මෙතන මේ ඍණ ලකුණ තියෙන subtract from selection කියන එක අරගෙන මම මේ ඒරියා එක ඔය විදිහට සිලෙක්ට් කරනවා. එතකොට මට ඒ ටික මගේ සිලෙක්ෂන් එකෙන් අයින් වෙනවා. දැන් මෙතන මේ කොනක් වගේ තියෙනවනේ ඔයාලට පේනව නේද මෙතන? මේ කොලේ ටික කොටසක් අහු වෙලා නැහැයි කියලා. හරි. එහෙනම් මම ඒකට මේකට යනවා add to selection කියන එක ක්ලික් කරලා ඒ ඒරියා එක සිලෙක්ට් කරනවා. හරි. දැන් ඒක සිලෙක්ට් වුණා. නමුත් මේ අනවශ්‍ය ඒරියා එක සිලෙක්ට් වුණා ආයේ. එහෙනම් මම ඍණ subtract කියන එකට ගිහිල්ලා ඒ අනවශ්‍ය ඒරියා එක අයින් කරලා
ඔප්ෂන් එක නැවත ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔය undo redo ඔප්ෂන් ටික භාවිතා කරන්න පුරුදු වෙලා ඉන්න ඕනේ. ඉතින් අදට මම කතා කරන්නේ ටූල් සම්බන්ධව මෙච්චරයි. තාමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ICT පන්තිය කියන එක subscribe කරලා ඒ ඉස්සරහ තියෙන bell icon එක press කරන්න. එතකොට මම ඔයාලට වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් phone එකට එනවා. ඒ වගේම මේවා බලන්න, යාළුවන්ටත් බලන්න, share කරන්න. ඉතින් අද පාඩම අවසానයි. තවත් ටියුටෝරියල් එකකින් හමු වෙමු.